ඉස්සර අපේ රටෙත් මේ වගේ හිඟමන් යදිනවා දැකලා තියෙනවද? ඒත් මේ සිදුවීම වියට්නාමයේ, ඒකත් මහ රෑ මේ 10ට 12ට විතර. බලන්න මේ පුංචි ළමයා පාරේ යන සෙනඟට අත් දික් කරලා මේ හිඟමන් යදිනවා. නිකන් නෙවෙයි. තවත් මේ පුංචිම බබෙක් මේ පිටේ එල්ලගෙන. කොහොමද අනේ මේ වගේ දෙයක් ඇස්සරලා බලලා මේ ඒක දරාගන්නේ නේද? ඇවිදින්න පුළුවන් දරුවෙකුගේ පිටේ තවත් බබෙක් එල්ලලා දකින මිනිස්සුන්ගේ කරුණාව තව වැඩියෙන් ලබා ගන්න හිතලා වැත් වෙන්නේ නැති මේ විදියට මේ ළමයිව මේ වීදියට දාලා තියෙන්නේ. අපේ ළමයෙක් එහෙම නම් මෙහෙම මහ පාරට දානවද අපි? නෑනේ. ළඟ තියෙන කඩේට යවුවත් එනකම්ම හිතට සැනසීමක් නැති අවස්ථාවක් අපිට තිබුණේ. ඒත් බලන්න මේ වියට්නාමයේ සිද්ධ වෙන දේවල්. මේ වීඩියෝ එක හැටියට මේ ළමයාගේ දෙමව්පියන් මේ පේන තෙක් මානකවත් නෑ. බලන්න. ඔහේ වීදි දරුවෝ වගේ හිඟමන් යදිමින් ඔහේ එහාටයි මෙහාටයි ඇවිදිනවා. ඒ ළමයා විතරක් නෙවෙයි, තවත් වීදි දරුවෝ මේ වගේම වීදි දිගේ ඇවිදගෙන යනවා. අනේ මන්ද නේද? වියට්නාමයත් හරියට මේ සෝමාලියාවටත් එහා වගේ මට මේ තේරෙන විදියට. පුදුම මිනිස්සු තමයි, පුදුම කරවන පුදුම මිනිස්සු තමයි එක එක රටවල ඉන්නේ. ඔයාලට මොකද හිතෙන්නේ මේ වීඩියෝ එක දැක්කම? ඔයාලගේ අදහස් පහතින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් ඕකේ බයි..